Hi everyone! ඔයාලා හැමෝම මගේ YouTube channel එකට ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද මට විශේෂ දවසක් මොකද අද තමයි මගේ wedding anniversary එක. ඉතින් අද දවසේ මගේ ගෙදර ගොඩක්ම ආස කරන කේක් එකක් හදන්න මම තීරණය කෙරුවා. ඉතින් ඒ අත්දැකීම ඔයාලා අතරේ බෙදා ගන්න කියලා මට හිතුණා. ඉතින් කේක් එකක් කිව්වට මේක මම ගොඩක් වෙලාවට dessert එකක් විදිහට තමයි පාවිච්චි කරන්නේ. ඉතින් හරිම ලේසියෙන් වගේම ඉක්මනින් හදා ගන්නත් පුළුවන්. ඉතින් ඒ වගේම වෙනස්ම රසයක් තමයි මේ කේක් එකේ තියෙන්නේ. ඉතින් එහෙනම් අපි බලමු කොහොමද අපි මේ ඩෙසර්ට් එක හදාගන්නේ කියලා. ඉතින් මුලින්ම බිත්තර 4ක් මම බීට් කරගන්නවා. ඊළඟට සීනි ග්‍රෑම් 120ක් මේ විදිහට එකතු කරගන්නවා. ඊළඟට හලාගත් පිටි ග්‍රෑම් 150ක් මම අරගෙන තියෙනවා. ඒක ටිකෙන් ටික මේ විදිහට එකතු කරගන්නවා. ඊළඟට බේකින් පවුඩර් ග්‍රෑම් 8කුත් මේ විදිහට මම එකතු කරගන්නවා. ඉතින් මේ විදිහට හොඳට බීට් කරගත්තට පස්සේ බටර් තවරපු ට්‍රේ එකකට මම මේක හලාගෙන අංශක 180ක උෂ්ණත්වයට විනාඩි 15ක් 20ක් වගේ කාලයක් කේක් එක බේක් කරගන්නවා. ඉතින් කේක් එක බේක් වෙනකම් මම දැන් ස්ට්‍රොබෙරි සිරප් එක හදාගන්න තමයි යන්නේ. වතුර මිලිලීටර් 200කට සීනි හැඳි 2ක් දාගෙන මේ විදිහට රත් වෙන්න තියලා කපාගත් ස්ට්‍රොබෙරි ග්‍රෑම් 50ක් මම මේ විදිහට භාජනයට දාගෙන ඒක තම්බ ගන්නවා. ඉතින් සිරප් එක දැන් මේ විදිහට නිමෙන්න තියලා ස්ට්‍රොබෙරි ග්‍රෑම් 200ක් මම මේ විදිහට පුංචි කොටු කෑලි වලට කපා ගන්නවා. ඊළඟට මම හොඳට ඉදුණු කිවි ගෙඩි දෙකකුත් මේ විදිහට සුද්ධ කරගෙන ඒකත් කොටු කෑලි වලට කපා ගන්නවා. ඉතින් දැන් මම ක්‍රීම් එක හදාගන්න යන්නේ. මේකට මම මස්කර්පෝනේ චීස් ග්‍රෑම් 500ක් අරගෙන තියෙනවා. ඒ වගේම විපින් ක්‍රීම් මිලිලීටර් 400කුත් මම මේකට ඇඩ් කරගන්නවා. ඉතින් මේ ඔක්කොම විනාඩි 5ක වගේ කාලයක් හොඳට බීට් කරගෙන icing sugar ග්‍රෑම් 200කුත් මම මේකට ඇඩ් කරගන්නවා. ඉතින් ක්‍රීම් එක දැන් ලෑස්ති. දැන් ඉතින් කේක් එක මම මේ විදිහට කපා ගන්නවා. දැන් ඉතින් අපි කලින් හදාගත්ත ස්ට්‍රොබෙරි සිරප් එකෙන් කේක් එක මේ විදිහට තෙමා ගන්නවා. ඉතින් ඊළඟට
ක්‍රීම් එක මේ විදිහට කේක් එකට දාගන්නවා. ඉතින් හොඳට මතක ඇතුව ක්‍රීම් එක ගාගන්න. ක්‍රීම් එක හොඳට තියෙන තරමට තමයි කේක් එක රසට එන්නේ. ඉතින් ඊළඟට අපි කපාගත්ත ස්ට්‍රෝබෙරි සහ කිවි මේ විදිහට කේක් එකේ ක්‍රීම් එක උඩට දාගන්නවා. ඊළඟට කේක් එකේ ඉතුරු පළුව මේ විදිහට පළතුරු උඩට දාගෙන ආයෙ සැරයක් ස්ට්‍රෝබෙරි සිරප් එකෙන් මේ විදිහට කේක් එක හොඳට පොඟව ගන්නවා. ඊළඟට ඉතුරු වෙච්ච ක්‍රීම් ටිකෙන් මම කේක් එක උඩට මේ විදිහට දාගන්නවා. ඉතින් මෙන්න මේ තියෙන්නේ අද අපි හදාගත්ත කේක් එක. ඉතින් මතක ඇතුව මේ කේක් එක ෆ්‍රිජ් එකේ තියාගන්න. මොකද මස්කර්පෝනේ ක්‍රීම් එක ගොඩක් දිය වෙන්න බලනවා. ඒ හින්දා ෆ්‍රිජ් එකේ තියෙන තරමට තමයි අපිට කේක් එක ගොඩක් රසට තියාගන්නත් පුළුවන් වෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලා try කරලා බලන්න. ඒ වගේම ඔයාලගේ අදහස් මට ලියන්න අමතක කරන්න එපා. ඉතින් තාමත් ඔයාලව subscribe කරපු නැති කෙනෙක් නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න අමතක කරන්න එපා. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් ඉස්සරහට හමු වෙන තුරු ඔයාලා හැමෝටම සුබ දවසක්.